පල පතර යනු මැන ලබැඳි මියුලසි නිර්මලදී ධාර සේනනාන්ත මෙහෙ තමයි ඉන්නේ ආ එහෙනම් මේක අත්සන් කරලා ගන්න ආ අත්සන් කරන්නත් ඕනේ පොඩ්ඩක් ඉන්න මම අයිත් කරේම කතා කරන්න මහත්තයා අනේ පද්මමාලිය වෙන මේක අත්සන් කරලා ගනින්කො වැඩෝ මේ නිර්මල මහත්තයා ටෙලිග්‍රෑම් කළු ඉතින් ඔකට පොඩි සයින් අංශයක් දාලා ගනින්කො මං දන්න සයින් අංශ මං අත්සන් කරන දරන උඹට කියන මෑ බං කො කවුරුත් මැරිලාද? ඉතරසෙත් නෑ. පුතාට අසනීපයි. වහාම ඉන්න. මියසි. මේ මොකද බං මේ කතාවේ තේරුම? ඈ බං. නිර්මල මහත්තයා කසාද බඳලා නෑ කිව්ව නේද? කසාද බඳින්න ඕනද බං ළමයි හම්බ වෙන්න? ඈ ඔය කිව්වේ? ආන් කිව්ව කතාව. मगे को रजी गुड़ा तीन बांग हो देगा नहीं आ गिल्ला हो देगा नहीं ये बोले मुकद्दर प्रश्न बाप इटा हंगल मनोहर तीन बांग प्रश्न है तीनों ना किया बांग बुक कौन आते हैं ना माँग उड़ पासे किया ना माँ ये दीवाल मत आकर अंदर मां क्या मतीने दंगुंब गमी आना ओ यांडों ने साली तो मैं प्रश्न है साली उदरको ස්ටයිල් වෙන්නේ නේද? ඔව් මැඩම්. අරින් ඉන්නේ. රයිට්. Thank you very much. අද නම් වහිනෝ. ඒ මොකද මේ ස්ටයිල් වෙන්නේ? එහෙම කිව්වේ. මැඩම් ඔෆිස් එකට ගොඩ වෙච්ච ඉන්නා. වඩින්න මැඩම්. Thank you. ස්ටයිල් වෙන්නේ
මෙන්නට තෝරපු ඇප්ලිකේෂන් ෆෝම්ස් ටික. ඇයි මේදම ඩ්‍රයිවර් ඇවිල්ලා මේවා කලෙක්ට් කරන්නේ නැද්ද? ඩ්‍රයිවර් නම් ආවා. ඒ වුණාට මට චුට්ටකට විස්තර වෙනව හම්බ වෙන්න ඕන නිසා මම ආවා. ඇයි අද? ආදිත්‍ය මහත්තයා වත්තට ගිහින්ද? ඔව්. ස්ටයිවන් මට මේ ස්ටයිවන්ගේ පොඩි උදව්වක් ඕනේ. කියන්නේ මද මොකද්ද උනේ? ඔතන තියෙනවා නිර්මල දියදහන සේනනායක කියලා කෙනෙක්ගේ ඇප්ලිකේෂන් එකක්. මිස් ස්ටයිවන් එයාව අනිවාර්යයෙන්ම ජොබ් එකට ගන්න ඕනේ. මඩම් ගියාවිද? නෑ. එන නෑ බෑක් වෙන්නේ නැතිනේ. ඒත් නෑ. ආදිත්‍ය මහත්තයා දන්නවද? ඩැඩිට කිව්වා නම් මම මිස් ස්ටයිවන් හම් වෙන්නේ නැහැ නේ. මැඩම් මීට වඩා ක්වොලිෆයිඩ් අය ඉන්නවනේ ඇප්ලයි කළා. ඒකට කමක් නැහැ. ඔය තියෙන ක්වොලිෆිකේෂන්ස් මෙයාට මේ ජොබ් එකට හොඳටම ඇති. එහෙනම් මැඩම් මීට වඩා ක්වොලිෆයිඩ් ඇප්ලිකේෂන්ස් එක්කෝම මේ ෆයිල් එකේ අරන් දාන්න වෙනවා. ඔය තියෙන ක්‍රම මිස් ස්ටයිවන්. එහෙනම් ඒ විදිහට කරන්න. මං ගිහින් එන්න. Thank you very much. Thank you, sir. දුවයි ෆෝම් එක පැත්තේ ගියලු නේද? ඔව් ඩැඩි. මේ ඊයේ එමාට ෂොපින් කරන්න ඕනේ කියලා මට කතා කළා. ඉතින් ඒකමම මමත් ගිහිල්ලා ඇප්ලිකේෂන් ෆෝම්ස් ටික බාර දීලා ආවා. දුව හොඳට ඒ වැඩේ කරලා තිබුණා. ඩැඩි බොරු කියනවා. ඇයි සුදි මම බොරු කියන්නේ? මිස්ටර් අයවන් තමයි මට කිව්වේ. ඩැඩි. Yes පුතේ. මට ගෙදර ඉන්න කම්මැලි ඩැඩි. ඒකනේ මං කිව්වේ ෆර්ම් එක පැත්තේ යන්නේ කියලා.
එවුනාට මට ඔය ඇඩ්වර්ටයිසින් වැඩ තේරෙන්නේ නෑනේ ඩැඩි. දුව ඕනෙම කෙනෙකුට එකපාරම වැඩ තේරෙන්නේ නැහැ තමයි. ඉතින් නොදන්න දෙයක් තියෙනවනම් මිස්ටර් අයිවන්ගෙන් අහගන්න පුළුවන් නේ. හරි. මම ෆර්ම් එකට ආවොත් ඩැඩි මට කොච්චර සැලරි එකක් දෙනවද? දුව මගේ ළඟ වැඩගෙන ගන්න ආපු කෙනෙක් ඔය සැලරි එක ගැන කතා කරුවමයි. රයිට්. හොඳයි දුව ඔෆර් එකක් දෙන්න. අපෝ නෑ. දුගේ ක්වොලිෆිකේෂන්ස් හැටියට මට හිතෙන එක මදි කියන. නින්ද ගියාද? පිනදට පැය ගානක් අකුල තියාගෙන නලවන්න ඕනේ. අද ඔයාවනේ පුතාට සන්තෝෂ ඇති. මොනවද මේසි ඩොක්ටර් කිව්වේ? විශේෂ දෙයක් කිව්වේ නෑ. පන්තිමට ගිය දවසේ කිව්වා පුතාගේ තාත්තට එන්න කියන්න කියලා. ඇයි දන්නේ? මගේ මූණ බලාගෙන කියන්න බැරිද අද දන්නේ නෑ නිර්මල. ඔය ආයෙම තනන පටන් ගත්තා. ඉවසීමෙන් ඉන්න මියසි. අපි ධර්ම වෙනුවෙන් කරන්න පුළුවන් හැමදේම කරනවානේ. Good morning, doctor. Good morning, good morning. Sweet pute, what a good morning. Nirmala, may the net put a key in the game. Put a key in the game. Then. Oh, put a key in the game. Mangi the doctor at Kataka Lena. දවසල මේ ලියන කියන කටයුතු එහෙම කරගෙන යනවා ඩොක්ටර්. ඇත්තම කියනවා නම් නිර්මල ඔයා ලියන පොත්පත් වලට හරි ආසයි අපේ වයිෆ්. දැන් කොහොමද මේ දවසල මොනවා හරි පොත්පත් එහෙම ලියන්න තමයි හිතාගෙන ඉන්නේ. කොයිද ඉතින් ඒවට සල්ලි බෑ. දෙකයි නිර්මල. මම නිර්මලට එන්නේ කිව්වේ වැදගත් කාරණාවකට. ඔව් ඩොක්ටර්. දැන් මෙන්න මේකයි නිර්මල තත්ත්වය. බබාට තියෙන අසනීපේ සරල එකක් කියන්න මම ලැස්ති නැහැ. හැබැයි මේක හොඳ කරන්න පුළුවන්. මොකද ඩොක්ටර් කරන්න ඕනේ? දැන් බබාගේ මේ තියෙන හෘද ප්‍රදාහය. මෙතන ප්‍රොබ්ලම් එක බබා ලොකු වෙනකොට වැඩි දියුණු වෙන මට්ටමක තමයි මේක තියෙන්නේ. ඉතින් බෙහෙත් වලින් කරන්න පුළුවන් මේක යම් මට්ටමකට පාලනය කරන එක විතරයි. මට තේරෙනවා ඩොක්ටර්. අපිට ළමයාගේ ඔපරේෂන් එක එක්පන්ට කරන්න වෙනවා නිර්මල. හිට අරින්දම කරන්න ඕනේද ඩොක්ටර්? නෑ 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 එහෙම කාල දෙන්නක් එහෙම තීරණය කරන්න නෙමෙයි. මේ ඔපරේෂන් එක එක්පන්ට කරන තරමට ළමයාගේ ජීවිත ආරක්ෂාවට හොඳයි. නිර්මල මම ඔයාලට දෙන්න ලියුමක්. ජෙනරල් හොස්පිටල් එකේ ඉන්න මහත්තයෙකුට දෙන්න. ඒ මහත්තයට එක ගිහින් දුන්නාන් පස්සේ මේ ඔපරේෂන් එකට යන සල්ලි වලින් 125ක් විතර ඒ මහත්ය හොයාගන්න උදව් කරයි. මං වර දෙන්න ලියුම.
डॉक्टर मुनादे क्यों हुए? वह इतने तरह हमारे पुतार नहीं मिले थे। डॉक्टर ये मैं क्यों आते? ओ अने मगे पप्पू एवरी चिकिंदरा अपोड़ा किंदु को पूजा बल्ले